හයි කොහොමද යාළුවනේ? අද මම විශේෂ පාඩමෙන් ගෙන්න හදන්නේ කොහොමද for loop එකක් කරගන්නේ කියලා. ඒ කියන්නේ for loop එකක් අපි මතකනේ කතා කරා control structures ගැන. ඒ කියන්නේ අපි if then else ගැන කතා කරා. දැන් අපි for each ගැන කතා කරා. දැන් අපි පාවිච්චි කරන්න යන්නේ for loop කියන එක. ඒ කියන්නේ අපි ඒක කොහොමද කරන්නේ කියලා බලමු. හරි මෙන්න මෙහෙමයි ඒක පටන් ගන්නෙ. දැන් මම ගාව තියෙන Visual Studio වල මේ console application එකම program.cs එකට ගිහිල්ලා අපි එකපාරක් මේක නිකන් run කරලා බලමු. .net run කියලා රන් කරලා ගත්තාම මෙන්න hello world කියලා එනවා. හරි මට තව එකක් කියන්න තියෙනවා. මේ මොහොත වෙනකොට ඒ කියන්නේ ගිය සතියේ අපිට .net 7 එක රිලීස් වුණා මම පෙන්නන්නම්. මම මෙතන clear කියලා .net version කිව්ව ගමන් .net 7 එක රිලීස් කරලා තියෙනවා. ඔයගොල්ලෝ Microsoft site එකට එහෙම නැත්නම් .net site එකට ගිහිල්ලා .net එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තව වැඩක් තියෙනවා. Visual Studio version මෙන්න මේ version එක version 17.4 එකට අප්ග්‍රේඩ් කරගන්න. අප්ග්‍රේඩ් කරගත්ත ගමන් ඔයගොල්ලන්ට පුළුවන් .net 7 එක ඩවුන්ලෝඩ් වෙලා ඔටෝ සෙටප් වෙන. එහෙම නැත්නම් වෙනම ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් .net site එකට ගිහලා අර මම කලින් මුල් පාඩම් වල පෙන්නවා වගේ එතනට ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් අපි බලමු for loop එක. මෙන්න මෙහෙමයි කතන්දරේ තියෙන for loop එකේ. for loop එකේ syntax එකක් තියෙනවා. syntax එක පටන් ගන්න මෙතන for. ඊට පස්සේ වරහණක් අරිනවා. ඊළඟට කියන්න ඕනේ මෙන්න මේකේ තියෙනවා starting එක starting point එක ඊට පස්සේ condition එක. දැන් කියනවා අපි එකට කියනවා condition කියලා. මේක condition එක ඊට පස්සේ iteration එක. එහෙම නැත්නම් iteration එක. ඒ කියන්නේ කී පාරක් මේක වැඩි වෙන්න ඕනද කියන එක. ඒ කියන්නේ iteration කියලා කියන්නේ ඊට පස්සේ එන්නේ iteration එක. කියන්නේ මෙතන එකින් එක වැඩි වෙනවද දෙකින් දෙක වැඩි වෙනවද තුනෙන් තුන වැඩි වෙනවද කියලා ඒ වගේ කතන්දරයක් තමයි මෙතන කියන්නේ. අපි කොහොමද ලියන්නේ කියලා බලමු. මුලින්ම for කියලා ලිව්වා. ඊට පස්සේ අපි පටන් ගන්න තැන එක්කෝ variable එක දාලා මට කියන්න පුළුවන් i equals 0 කියලා. එහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි හොඳටම දන්නවා මේක int variable එකක් කියලා. මම කියනවා i equals 0 බිඳුවේ ඉඳන් පටන් ගන්න. ඊට පස්සේ කියනවා කොච්චරක් වෙනකන් යන්න ඕනදයි. මම කියනවා i කුඩායි 10 වෙනකන් යන්න කියලා. එතකම් මේක දුවනවා. ඊට පස්සේ මම කියනවා එකින් එක වැඩි කරන්න කියනවා i++. ඔන්නෝමයි වෙන්නේ. ඊට පස්සේ curly bracket එක start කරනවා end කරනවා. මැද්දෙන් අපිට ඕන console.writeline කියලා ඉවරලා අපි මෙතන i කියලා print කරොත් මොකද වෙන්නේ කියලා බලමු. මේක මම execute කරන්න. මම මෙතන කියලා කියනවා clear කියනවා .net run කිව්ව ගමන් මෙන්න මේ ටික print වෙනවා. මේ තියෙන්නේ බිඳුව ඉඳන් 9 වෙනකන්. ඇයි බිඳුවෙන් පටන් ගන්නේ? කුඩා හෝ 10 කියලා කියන්නේ. ඒ කියන්නේ 9 10 වෙනකොට එළියට පයින්නවා. අපිට 10ක් ඕන නම් මෙතන කුඩා හෝ සමානයි කියලා කියන්න පුළුවන්. හරි. මම දැන් කියලා කියනවා .net අපව run කිව්වොත් අන්න බිඳුවේ ඉඳන් මේක මම සේව් කරලා නෑ. මම සේව් කරන්න. ක්ලියර් කළා අපව .net run කිව්ව ගමන් බිඳුවේ ඉඳන් ඔන්න 10 වෙනකන් ආවා. අපි මෙහෙම එකක් කරලා බලමු. දැන් මෙතන බලන්න මේක කොහොමද වැඩ කරන්නේ කියලා මම පෙන්නන්නම්. මම මෙතනට ගිහිල්ලා debug point එකක් දානවා. මේකට කියනවා debug point එක කියලා. අපි එකින් එක මොකද වෙන්නේ කියලා බලන්න. ඊට පස්සේ මම කියලා කියනවා මෙතන debug එකට ක්ලික් කරා මෙන්න මේක run කරන්න කියනවා. run කරන්න කිව්ව ගමන් මෙන්න program එක දුවනවා. දුවල වෙලා එක තැනක ඇවිල්ලා නවතිනවා. ඔන්න නැවතුණා. දැන් මේක නවතිලා තියෙන්නේ ඔන්න මෙතනට ඇවිල්ලා නැවතුණා. දැන් බලන්න i වලගේ. i කියන්නේ බිඳුවයි. කියන්නේ පටන් ගත්ත ගමන් මෙයා ඇවිල්ලා තියෙන්නේ මෙතනට ඇවිල්ලා නැවතුණා. ඊට පස්සේ මම මේකට ගිහලා කියනවා step in. ඒ කියන්නේ step over එකක් ඇතුළට යන්න කියනවා. ඊට පස්සේ මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරා මෙතනට ආවා. දැන් තව එකක් ක්ලික් කරනවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. මෙතනින් කොතනද යන්නේ කියලා බලන්න. ගිහලා නවතින්නේ කොතනද? incremental එකට නවතින්නේ ගිහලා. අන්න එකක් එකතු වෙනවා. දැන් ආයි බිඳුවේ ඉඳන් එකක් එකතු වෙනවා මොකද වෙන්නේ? ඊළඟ step එකට ගියාම එතකොට i කියන්නේ 1යි. දැන් අන්න check එකට යනවා. දැන් i 1යි 10ට වැඩි කුඩායි ප්‍රශ්නයක් නැහැ. දැන් කොහාටද යන්නේ කියලා බලන්න. ඔන්න ඊළඟ එකට ගියා ආපහු මේකට ගියා. ආපහු එකක් යනවා. ආපහු කොහටද යන්නේ? ඉන්ක්‍රිමන්ට් එකට යන්නේ මේ i++. දැන් i කියන්නේ 1යි 2 වුණා. ආපහු චෙක් කරනවා. ඔහොම මෙහෙම රවුමේ යනවා මේක එකින් එක. මේ ලූප් එක වැඩ කරන්නේ ඔන්න ඔය විදිහට තමයි වැඩ කරන්නේ. ඒක 10 වෙනකන් මේක දුවනවා. මම ඊට පස්සේ මෙතන ගිහලා කිව්වොත් එimhe continue කියලා. ලූප් එක continue එක මෙන්න මේකෙන් ස්ටොප් කරලා මට ඕන පුළුවන් මේක කන්ටිනියු කරන්න. එහෙම නැත්නම් මේකින් එක පැන පැන යන්න පුළුවන්. නැත්නම් මම ඩිබග් පොයින්ට් එක අයින් කරලා මේක ප්‍රෙස් කරුවම මේ 10 වෙනි ගාම print එක යනවා. ඔන්න ඔහමයි
for loop එක වැඩ කරන්නේ. අපි දැන් බලමු පොඩි example එකක් කරමු. example එකක් try කරමු. මෙන්න මෙහෙම example එකක්. හරි. මෙන්න මේ වගේ output එකක් ඉල්ලනවා. අපි හිතමු 1 ඉඳන් 100ට වෙනකම් print වෙන්න ඕනේ. මෙන්න මෙහෙම 100ට වෙනකම් print වෙන්න ඕනේ. 100ට වෙනකම් print වෙනකොට ඒ print වෙන ඉලක්කම 3ෙන් බෙදෙන ඉලක්කමක් නා. මෙන්න මේ fizz කියලා print වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ 4 5. ඒ ඉලක්කම 5ෙන් බෙදෙනවා නම් buzz කියලා print වෙන්න ඕනේ. ඔන්න ඔහම ඇවිල්ලා ඒ යම්කිසි ඉලක්කමක් 3ෙනුත් බෙදෙනවා නම් 5ෙනුත් බෙදෙනවා නම් fizz buzz කියලා මෙන්න මේ print වෙන්න ඕනේ. ඔහොම 100 වෙනකම්ම print වෙවි යන්න ඕනේ. ඕක තමයි requirement එක. තේරුණානේ? එතකොට අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. අපි මුලින්ම බලමු මෙන්න මෙහෙම මේ වගේ ප්‍රශ්නයක් tackle කරන්නේ. මුලින්ම අපි 1 ඉඳන් 100ට print කරගමු. ඒක තමයි පළවෙනි step එක. කොහොමද කියන්නේ for int I 1 ඉඳන් 101 කියලා මෙතන කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් කුඩාව සමානයි 100 කියලා කියන්න පුළුවන්. මම 100 කියන්න. ඊට පස්සේ එකින් එක වැඩි කරන්න කියනවා. ඊළඟට කියනවා ඔන්න console dot write line I. ඔන්න පළවෙනි එක. මේක මම ක්ලියර් කරන්න. මම කියනවා .net run කිව්ව ගමන් ඔන්න 100ට print වුණා 1 ඉඳන් ඔන්න උඩට ගියාම තියෙනවා 1 ඉඳන් 100ට. ඒක හරි. දැන් බලන්න ඊළඟට මොකද වෙන්නේ? 3ෙන් බෙදෙන ඉලක්කමක් නම් මෙන්න මේ fizz කියලා print වෙන්න ඕනේ. මම මුලින් බලනවා 3ෙන් බෙදෙන ඉලක්කමක්ද කියලා. ඒක check කරන්නේ කොහොමද? සාමාන්‍ය 3ෙන් බෙදෙනවා නම් අපි check කරන්නේ මෙන්න මේ mod කියන operator එකකින්. ඒ කියන්නේ if I නේ ඉලක්කම I තමයි iterate වෙන්න ඕනේ. I mod 3 equals 0 නම් මොකද වෙන්න ඕනේ? මේ ඉලක්කම console.writeline මම ඩොලර් එකක් දාන්න. ඊට පස්සේ I මෙතනින් ගිහලා කියනවා fizz. අපි ඒක save කරා. දැන් print කරලා බලමු. මම ක්ලියර් කරනවා .net run. දැන් මොකද උනේ? දැන් මේ 3 6 9 කියලා print වුණා. හැබැයි 1 2 3 කියලා print වෙන්නේ නැහැ තාම. හැබැයි හරියටම 3 fizz 6 9 12 3 බෙදෙන ඔක්කොම fizz කියලා print වුණා. එතකොට අපි මොකද කරන්න ඕනේ? මේක නැත්තම් අපි print කරන්න ඕන මොකක් කියලා නිකන් එකේ ඉලක්කම කියලා print කරනවා. අපි උඩින් ලියමු console.writeline I කියලා ලියමු. ඔන්න දැන් බලමු මොකද වෙන්නේ කියලා. හරි මම මෙතන clear කිව්වා .net run කිව්ව ගමන් අන්න අවශ්‍ය දේ වෙනවා දැන්. 1 2 3 කියලා එනවා. දැන් 3ව දෙකක් එනවා. පේනවද? අපි ඒක පස්සේ විසඳගමු. 3ව දෙකක් එනවා. ඊට පස්සේ 6ව දෙකක් එනවා. අපි ඒක ඊළඟට විසඳගමු ඒක කොහොමද වෙන්නේ කියලා. එතකොට අපිට එකක් තියෙනවා මේක නැත්තම් ඊළඟ එකේ. අපි ඒක තියමු. දැන් ඊළඟට කියමු පහේ ඉලක්කම බෙදෙන එක. අපි බලමු if I 5 mod කියලා 0 නම් දැන් මෙතන අපව මම මෙයාම කොපි කරලා අරගෙන මෙන්න මෙහෙම දානවා. අන්න buzz දෙවෙනි ඉලක්කම. ඒ කියන්නේ පහෙන් බෙදෙනවා නම් buzz කියලා print වෙනවා. මම ආපහු clear කරනවා .net run කිව්වහම ආපහු ගිහින් බැලුවොත් මෙතන යටින් 1 2 3 හරි 3ෙන් fizz කියලා 4 5 ආපහු පහෙනුත් මේක එනවා. ඒ කියන්නේ මොකද්ද වෙන්න ඕනේ? ඒ කියන්නේ මෙන්න මේගොල්ලෝ දෙකම නැත්තම් තමයි මේක print වෙන්නේ. නැත්තම් වෙන්නේ මොකද? හැමතිස්සෙම මෙන්න මේ පහේ ඉලක්කනුයි ආපහු 6න් ඒවා එනවා. ඒතර අපි ඒක හදාගන්නේ කොහොමද? අපි ඒතකොට මේ if statement එක පොඩ්ඩක් refactor කරගන්නවා. refactor කරන්නේ මෙහෙමයි. මම මුලින් බලනවා මේ ඉලක්කම 3ෙන් බෙදෙනවාද කියලා. ඊට පස්සේ නැත්තම් මම check කරනවා else if අන්න මේ කැලේ මෙතනට ගේනවා දැන්. else if කියලා ඉවරලා පහෙන් බෙදෙනවාද කියලා බලනවා. එහෙමත් නැත්තම් තමයි else කියලා අන්තිමට මෙන්න මෙයා මෙතනට දාන්නේ. ඔන්න ඔහමයි refactor කරනවා කියලා කියන්නේ මේ කෝඩ් එක. මම දැන් මේ විදිහට මේක හදාගත්තා. හදාගෙන මම මේක save කරලා බලමු. දැන් මොකද වෙන්නේ? අපව for loop එක තියෙනවා. loop එක ඇවිල්ලා මෙතනින් 3ෙන් බෙදෙනවද කියලා බලනවා. මේක print කරනවා. නැත්නම් ඒක 5ෙන් බෙදෙනවද කියලා බලනවා. එතකොට print කරනවා. එහෙමත් නැත්නම් I එක print කරනවා. දැන් මෙතන කියලා clear කියලා .net run කිව්වොත් මොකද වෙන්නේ? අන්න දැන් මොකද උනේ? දැන් හරියටම අපිට උත්තරේ එනවා. මේ 1 2 3 fizz කිලාව 4 5 6ත් හරි ඊට පස්සේ 7 8 9ත් හරි 10 11 12 හැබැයි 15 දී
3න් බෙදෙන එක විතරයි ආවේ 5න් බෙදෙන එක ගත්තේ නැහැ. ඒක ගන්නේ කොහොමද? ඒක ඕනනම් අපිට මෙතන උඩින්ම දාන්න පුළුවන්. මෙන්න මෙහෙම. 3නුයි 5නුයි දෙකෙන්ම බෙදෙනවා නම් if I 3 මෙහෙම එන්න පුළුවන්. ඊට පස්සේ and I mod 5 කියලා 0. මේ දෙකෙන්ම බෙදෙනවා නම් මං කියලා කියනවා Fizz Buzz කියලා. ඊට පස්සේ ආපහු මෙතනට else මෙන්න මේ if එක මෙතනට ගේනවා. මේව නම් ආපහු else if එකකින් මෙන්න මේවට කියනවා nested if එකක් කියලා. දැන් මෙතන 3නුයි 5නුයි දෙකෙන්ම බෙදෙනවා නම් මේක මෙහෙම එනවා. 3න් විතරක් බෙදෙනවා නම් මෙහෙම එනවා. ඊට පස්සේ 5න් විතරක් බෙදෙනවා නම් buzz කියලා නැත්තම් මොකක්ම නැත්තම් නිකන් console කියලා. හරි අපි කෝඩ් එක ලියලා ඊට පස්සේ මේක සේව් කරමු. සේව් කරලා ඉවරලා දැන් මම මේක ක්ලියර් කරන්න. ක්ලියර් කරලා මම ගෙනවා .net run කිව්ව ගමන් දැන් බලමු කෝඩ් එක මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් බලන්න. දැන් අපි උඩින් ඉඳන් බලමු. 1 2 3 හරි Fizz ඊට පස්සේ 5 එකත් හරි. ඊට පස්සේ 6 15 දී ගියාම මෙන්න Fizz Buzz කියලා. මෙහෙමත් කරන්න පුළුවන්. මේක විදියක්. අනිත් විදිය තමයි අපිට තව එකක් හිතා ගන්න පුළුවන්. මේ and එක අයින් කළා. එහෙම නැතුව අපි and එක අයින් කළා. අපි මෙතනට ගිහලා කියනවා එකපාර මේක 15න් බෙදුවොත් දෙකම එකයි. 3නුත් බෙදෙනවා ඒතර 5නුත් බෙදෙන එකක්. එතකොට මම ආපහු සෙලක්ට් සේව් කරලා ක්ලියර් කරොත් .net run කිව්වොත් අර උත්තරේම එන්නේ මේ 75 කියන 3නුත් බෙදෙනවා 15නුත් 5නුත් බෙදෙනවා. හරි. ඊට පස්සේ තව එකක් ගමු 60. මේ 3නුත් බෙදෙනවා 5නුත් බෙදෙනවා. අනිත් එක 3න් බෙදෙනවා මෙහෙම එනවා 5න් බෙදෙනවා මෙහෙම එනවා. ඔන්න ඔහොමයි for loop එක වැඩ කරන්නේ. ඔන්න අපි කලින් ඉගෙන ගත්තා if එකවත් use කරගෙන for loop එකත් use කරන්න හැටි පොඩි program එකකුත් පොඩි example එකක් කරගත්තා. අපි ඊළඟ පාඩමේ හම්බෙමු.